සුබ දවසක් යාළුවනේ. ඔන්න ආවා දෙවෙනි වීඩියෝ එකත් අරගෙන ceylontechtube ඔයාලට අලුත් දේවල් ටිකක් සාමාන්‍යයෙන් ඔයාලා පාවිච්චි කරන කම්පියුටර් එක පාවිච්චි කරනකොට PC එක පාවිච්චි කරනකොට ඔයාලට අවශ්‍යම වෙයි කියලා හිතන දේවල් ටිකක් තමයි අද කියලා දෙන්න කියලා මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්න හිතුවේ. ඉතින් බලමු මොකක්ද මේ වීඩියෝ එකෙන් කියවෙන්නේ කියලා. ඉතින් අමතක නොකර channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් රැඳිලා ඉන්නේ නම් වීඩියෝ එකත් එක්ක අපි බලමු මොකක්ද මේ අලුත් වීඩියෝ එකෙන් කියවෙන්නේ කියලා. ceylontechtube. හරි, අපි දැන් කතා කරන්න යන්නේ ඇත්තම මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉතින් ඔයාලා එදිනෙදා ඔයාලගේ PC එක පාවිච්චි කරනකොට ඔයාලට අවශ්‍ය වෙන කෙටි ක්‍රම යම් තැන්වලදී අවශ්‍ය වෙන කෙටි ක්‍රම ගැන තමයි කතා කරන්නේ. මම දන්නවා මේ වෙනකොට ඔයාලා ගොඩක් කෙටි ක්‍රම එක තමයි ගොඩක් වෙලාවට ඔයාලා browser එක use කරනකොට ඔයාලා පාවිච්චි කරන Google Chrome browser එක ගොඩක් වෙලාවට ඔයාලගේ අතින් accidentally close වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට tabs ගණනාවක් open කරලා තියෙන ඔයාගේ PC එකේ මේ Chrome browser එක ඔයාට මේ ඔයාගේ අතින් accidentally ඔයාගේ අතින් ක්ලෝස් වෙන්න පුළුවන්. මෙතනින් ක්ලෝස් වෙන්න පුළුවන්. ඒ ක්ලෝස් වුණාම ඔයාට ආපහු සැරයක් browser එකේ තියෙන මේ tabs ටික open කරගන්න නම්
කොහොමද ඔයා ඕපන් කරගන්නේ? ඒක ඕපන් කරගන්න අතරතුර ඔයාලට ඇප්ලිකේෂන්ස් අතර මූව් වෙන්න ඕන. ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා මෙන්න මේ ඕල්ට්
tab කියන ෂෝට්කට් කී එක ඔයාලට ඒ අවශ්‍ය ප්‍රෝග්‍රෑම්ස් ඇතුළට යන්න. දැන් අපි මේ විදිහට ඔන්න ඔය ආකාරයට ඒ අදාළ ඇප්ලිකේෂන්ස් ඇතුළට යන්න. ඉතින් දැන් ඔයාලා දන්නවද ඔයාලට මීට වැඩි ලේසි ක්‍රමයක් තියෙනවා මේ තියෙන ඇප්ලිකේෂන්ස් මොනවාද? ඔයාලා මේ වෙනකොට ක්ලෝස් කරලා එහෙම නැත්නම් ඔයාලගේ ඕපන් කරලා තියෙන ටැබ්ස් ඔක්කොම මොනවද කියන එක මොනිටර් කරන්න ලේසි ක්‍රමයක් Windows වල දීලා තියෙනවා. ඒකට ඔයාලා පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ Windows key එකයි tab එකයි. බලන්න. පේනව නේද? එතකොට ඔයාලට තියෙනවා මෙතන ඔක්කොම ඔයාලා ඕපන් කරලා තියෙන tabs ටික මෙතෙන්ට එක සැරේ පෙන්නනවා බොහොම ලේසියෙන්. මේක ඇත්තම කිව්වොත් මේකත් නිකන් ඔයාලගේ ඩයරි එක වගේ. එහෙම නැත්නම් ඔයාලා ෆයිල් කරන් තියාගෙන ඉන්නවා වගේ. මෙතනදී මේ තියෙන ගොඩක් වෙලාවට මේක ඩෙස්ක්ටොප් එකේ ෂෝට්කට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඩෙස්ක්ටොප් එකේම තියෙන ඔයාලා පාවිච්චි කරලා ඔයාලා මේ වෙනකොට ඕපන් කරලා තියෙන ඇප්ස් ඔක්කොම මෙතනිනුත් ඔයාලට වීව් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ටයිම් ලයින් එක විදිහට මේක ඔයාලගේ පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ ඔයාලගේ හිතන්න ඔයාලගේ Facebook එකේ තියෙන ටයිම් ලයින් එක වගේ ඔයාලගේ Windows ඇතුලේ තියෙන ටයිම් ලයින් එක කියන එක තමයි මේ විදිහට Windows key එක සහ tab එක press කිරීමෙන් ඕපන් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් එක ට්‍රික් එකක් යූස් කරන්න පුළුවන්. ගොඩක් ලේසි. මෙතනදී ඔයාලට පුළුවන් මේ තියෙන ඕනම ප්‍රෝග්‍රෑම් එකක් ඕපන් කරගන්න අර ඕල්ට් ටැබ් එක පාවිච්චි කරනවා වගේම. මේක තමයි Windows timeline එක. හරි. ඊළඟ ටිප් එක විදිහට අපි කතා කරන්න හදන්නේ මේ command prompt එක ගැන. දන්නවා Windows වල command prompt කියලා එකක් තියෙනවා. එහෙම නැත්නම් CMD කියලා එකක් තියෙනවා. කෙටියෙන් හඳුන්වනොත් ඒකෙන් තමයි ගොඩක් දෙනා දන්නේ. ඔයාලා දන්නේ. ඉතින් ඔයාලා ඉගෙන ගන්නකොට ඔයාලා ඉගෙන ගත්තා CMD එකෙන් කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. සාමාන්‍යයෙන් අපි command prompt එක open කරගන්න ඉස්සෙල්ලාම Windows key එක සහ R press කරාට පස්සේ run console එකේ CMD කියලා type කරගන්න ඕනේ. ඒ type කරාට පස්සේ තමයි ඔයාට හම්බ වෙන්නේ මෙන්න මේ command prompt එක. දැන් සාමාන්‍යයෙන් ඔයා මේකේ create කරලා තියෙනවා directories. එහෙම නැත්නම් directories ඇතුළට ගිහිල්ලා තියෙනවා. directories ඇතුළේ තියෙන තව directories මොනවාද කියලා check කරලා තියෙනවා. ඒ හැමදේම මේක කරලා තියෙනවා. දැන් මෙතනදී අපි කරන්න හදන්නේ බලන්න හදන්නේ මේ CMD එක පහසුවෙන් ඕපන් කරගන්න ඒ අවශ්‍ය වෙච්ච වෙලාවකදී ඒ අපි කියන ස්පෙસિෆික් මොකක් හරි අපි කියන ෆෝල්ඩ් එකක් ඇතුලේ ඉඳලා මේකට command prompt එක through open කරගන්නේ කොහොමද කියන එක බලන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නම් ඔයා ඉස්සර කරේ කොහොමද? දැන් ඔයා බැලුවා ඉස්සල්ලාම dir command එකෙන් මොනවද තියෙන folders මේක ඇතුලේ. ඒකට ඔයාට පේනවා මෙන්න මේ 3D objects, contacts, desktop, documents, download, favorite, intel, likewise. ඒක මේ ටික ඔක්කොම තියෙන්නේ මේ දනු කියන මෙන්න මේ ෆෝල්ඩ් එක ඇතුලේ තියෙන directories ටික, folders ටික පෙන්නන්න. එතකොට මට ඕනේ මෙන්න මේ documents කියන folder එක open කරගන්න. එතකොට මම කරන්නේ cd d documents කියන එක මම මෙතන ওই විදිහට type කරලා මම යනවා මේ folder එක ඇතුළට. මේ යන්න ගියාම මේ folder එක ඇතුලේ තමයි මම දැන් මේ ඉන්නේ. මේ folder එකට තියෙන path එක. එතකොට මම කියන්නේ මේකින් කරන්නේ මේ tip එකෙන් වෙන්නේ මම මේ CMD එක හරහා මේකට යන්නේ නැතුව එහෙම නැත්නම් command prompt එක හරහා මේකට යන්නේ නැතුව directly අපි අපිට අදාළ folder එක through අපි open කරගන්නවා. මොකද්ද? අපේ CMD එක. ඒක කරන්නේ මෙන්න මෙහෙම. ඔයාගේ අදාළ folder එකට යන්න ඕනේ. ඒ folder එක ඇතුළට ගිහිල්ලා ඔයා එතන address bar එකේ මෙන්න මේ address bar එක ඔයා type කරන්න ඕන CMD. එහෙම type කරලා enter කරපු ගමන් ඔයාට පේනවා user danu pictures latest pic for wallpapers. latest pics for wallpapers තමයි මගේ folder එකේ නම. ඒ folder එක ඇතුළට මේක direct වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි command prompt එක ඔයාගේ folder එකක් through open කරගන්න shortcut එක. අපි ඊළඟට කතා කරන tip එක මෙන්න මේ ඔයාලගේ Gmail හා සම්බන්ධ දෙයක්. ඔයාලා Gmail භාවිතා කරලා email එකක් යවනකොට ඔයාලගේ email එක සමහර විට ඔයාලා බාගෙට ටයිප් කරලා තිබ්බ වෙන්න පුළුවන්. ඔයාලගේ අතින් ඒක
accidentally send වෙනවා. මොකද හිතන්නේ පුළුවන් නම් option එකක් තියෙනවා නම් මේක undo කරගන්න අපිට අනිත් පැත්තට. ඉතින් ඒ option එක මේ Gmail වල දීලා තියෙනවා. මෙන්න මේ settings කියන තැන. මේ settings කියන තැනින් ඔයාලට පුළුවන් මේ option එක බලා ගන්න. මෙන්න මේ undo send කියන එක. undo send කියන එක ඔයාලට පුළුවන් ඒ තප්පර ගාන ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න. දැනට default එන්නේ 5ක් තප්පර. ඒක තප්පර 10ක් 20ක් හෝ 30ක් යන විදිහට හදා ගන්න පුළුවන්. එතනදී email undo කරන්න. එතකොට ඔයාලා යවන email එක ඔයාලට undo කරගන්න අවස්ථාව ඒකෙදි ඔයාලට සැලසෙනවා. ඉතින් අපි බලමු සාමාන්‍යයෙන් තප්පර 10ක් 20ක් අතර ගානක් ඔය වගේ තප්පර ගානක් දීලා අපි ඊමේල් එකක් මේ විදිහට send කරනවා නම් මෙතනින් අපිට undo කරගන්න පුළුවන් ඒ විදිහට. අපි send කරොත් undo එක option එකක් Gmail වල තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි tips and tricks Windows ඔයාලා භාවිතා කරනකොට Windows මෙහෙයුම් පද්ධතියේදී මෙහෙයුම් පද්ධතිය තුල තියෙන ඒවත් ඒ වගේම තව ඊට බාහිර පාවිච්චි කරන applications වල තියෙන ගොඩක් වැදගත් වෙන ඔයාලට කියලා හිතෙන tips and tricks තමයි ඔය විදිහට කතා කරේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඉතින් තවත් අලුත් videos වලින් අපි ඉස්සරහට හම්බෙමු. එහෙනම් මේ වීඩියෝ එකෙනුත් අපි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ඒක තමයි වෙන්න ඕන දේ. ඉතින් බොහොම ස්තුතියි සියලු දෙනාටම. ගිහිල්ලා එන්නම්. සුබ දවසක් සියලු දෙනාටම. Ceylon Tech Tube.